ආයුබෝවන් යාළුවනේ ඔන්න අදත් මම ඔයාලට රසවත් වීඩියෝ එකක් අරගෙන ආවා. අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ රස්න කාලේට ඒ වගේම කටේ තුවාල වගේ තියෙනවා නම් ඇඟ නිවෙන්න, ඇඟ සිසිල් කරන්න, බොන්න හදාගන්න පුළුවන් හොඳ බීම එකක් ගැන ඔයාලට කියලා දෙන්න. අමුත්තන්ට සංග්‍රහ කරන්නත් මේ බීම එක හරීම රසවත්. ඒ වගේම පෙනුමට රසට හදාගන්න පුළුවන්. ඉතින් මේ බීම එක හදාගන්න මුලින්ම මම ජෙලි පැකට් එකක් දිය කරලා හදා ගන්නවා. මම ගත්තේ රතු පාට ජෙලි පැකට් එකක්. ඔයාලා කැමති පාටක් ගන්න පුළුවන්. පැකට් එකේ තියෙන්නේ උණු වතුර මිලිලීටර් 500කට දිය කරන්න කියලා. ඉතින් මම උණු වතුර මිලිලීටර් 500කට දිය කරනවා. ඔයාලට කැමති නම් වතුර ටිකක් අඩුවෙන් ගන්නත් පුළුවන්. මේ මිශ්‍රණය උණු වතුරේ හොඳින් දිය කරලා නිමෙන්න තියන්න. නිමෙන්න තියලා ඊට පස්සේ ෆ්‍රිජ් එකේ පැය දෙකක් විතර තියන්න. තියලා අරගන්න. ඔයාලට ජෙලි නැතුව වුණත් මේ බීම එක හදාගන්න පුළුවන්. මේ බීම එක හදන්න සව් ඕන වෙනවා. සව් මේස හැඳි වලින් නම් 3ක් නැත්නම් කෝප වලින් නම් භාගයක් වගේ අරගන්න. ඒ වගේම මම මෙතන අරගෙන තියෙනවා නූඩල්ස් පොඩියට කඩාගත්තු පොඩි නූඩල්ස් කෑලි වලින් මේස හැඳි 2ක් විතර අරගෙන තියෙනවා. සීනි මේස හැඳි 3ක් තමයි මෙතන මම අරගෙන තියෙන්නේ. ඔයාලට පෙන් රස වැඩියෙන් අවශ්‍ය නම් තව හැන්දක් වගේ එකතු කරගන්න. කිරි මෙතන අරගෙන තියෙන්නේ මං මිලිලීටර් 700ක් මේ අරගෙන තියෙන්නේ සව් එක උයා ගන්න කිරි ටික. නමුත් මෙතන අපිට සම්පූර්ණයෙන්ම කිරි ලීටර් 1.5ක් අවශ්‍ය වෙනවා. ඒ වගේම මේ තියෙන්නේ අපි කලින් හදාගත්තු ජෙලි එක. දැන් මේක මිදිලා තියෙනවා. මුලින්ම මං සව් ටික හොද ගන්නවා. බෝල් එකකට වතුර ටිකක් පුරවලා දැල් පෙරේරයකට සව් ටික දාලා හැන්දකින් කූරු ගාලා මම මෙතනදී සව් ටික හොද ගන්නවා. මෙහෙම හොද ගන්නකොට සව් ටික පොඩි වෙන්නේ තැලෙන්නේ නැතුව ලේසියෙන් හොද ගන්න පුළුවන්. මේක හොදලා පැත්තකින් තියලා ඊට පස්සේ මම කිරි ටික රත් කර ගන්නවා. කිරි ලීටර් 1.5න් භාගයක් තමයි සව් ටික උයා ගන්න මම ගන්නෙ. අනිත් භාගේ ෆ්‍රිජ් එකේ තියන්න ඕන කූල් වෙන්න. කිරි ටික මේ විදිහට භාජනයකට දාලා රත් වෙන්න තියන්න. රත් වෙගෙන එනකොට නූඩල්ස් කෑලි ටික මුලින්ම එකතු කරගන්න තැම්බෙන්න. සමහරු වතුර වලින් තඹ ගන්නවා මුලින් සව් ටික. නමුත් මම මෙතනදී කිරිම තමයි පාවිච්චි කරන්නේ. කිරි වලින්ම හැදුවාම හොඳ රසක් තියෙනවා. ඒ නිසා මම පාවිච්චි කරන්නේ කිරි. ඔයාලට කැමති නම් වතුරෙන් තඹ ගන්නත් පුළුවන්. නූඩල්ස් ටික බාගෙට වගේ තැම්බීගෙන එනකොට මම මෙතනදී හොදගත්තු සව් ටිකත් එකතු කරගන්නවා. සව් ටිකත් එකතු කරලා හොඳින් කලවම් කරගන්න. මේ වෙලාවේදී ගින්දර අඩුවෙන් තියාගන්න. ගින්දර වැඩි වුණොත් කිරි ටික ඉක්මනින් හිඳෙයි. කිරි ටික ඉක්මනින් හිඳුනොත් සව් ටික තැම්බෙන්නේ නැති වෙයි. ඒ නිසා අඩු ගින්දරේ තියලා හිමින් හැඳි ගාන ගමන් සව් ටික උයා ගන්න. සව් වැට විනිවිද පේන තරමට උයා ගන්න ඕනේ. ඔයාලගේ සව් එක ඉදෙන්න කලින් උකු ගතිය වැඩි වුණොත් තව කිරි ටිකක් එකතු කරන්න. සව් ටික තැම්බුණාට පස්සේ මම සීනි ටික එකතු කරනවා. සීනි ටික එකතු කරලා හොඳින් කලවම් කරනවා. සීනි ටික දිය වෙන්න. සීනි ටික දිය වුණාට පස්සේ ලිප ඔෆ් කරගන්නවා. ලිප ඔෆ් කරලා මේ වෙලාවේදී සව් වල කැඳ ගතිය වගේ තියෙන නිසා ඉක්මනින්ම හයි වෙන්න බලනවා. ඒ නිසා මම වතුර බෝල් එකක් සීතල වතුර පුරවපු වතුර බෝල් එකකට මේ භාජනය පිටින්ම බස්සලා හැඳි ගා ගන්නවා. ඉක්මනින්ම මේකේ තියෙන රස්නේ ගතිය ඉවත් වෙන්න. ඊට පස්සේ ඒක ෆ්‍රිජ් එකේ තියන්න කූල් වෙන්න. ඒක ෆ්‍රිජ් එකේ කූල් වෙන්න තියලා මම මේ හදන්නේ අපි පිළිගන්වන්න හදන වීදුරු දෙක සරස ගන්න. මේකට මම එක පීරිසියකට සීනි දා ගන්නවා. අනිත් පීරිසියට වතුර ටිකක් එකතු කර ගන්නවා. මම පෙන්නන්නම් කොහොමද මම සරස ගන්න කියලා. මේ විදිහට වතුර පීරිසියේ ග්ලාස් එකේ අපි ගන්න වීදුරුවේ කට වටේට තෙමා ගන්නවා. වතුර බේරෙන්න ඇරලා ඊට පස්සේ සීනි එකේ තියලා හිමීට
සීනි දවට ගන්නවා. හරි ලේසි. ගෙදරට එන අමුත්තෙකුට බීම එකක් පිළිගන්නනකොට ඔයාලට මේ විදිහට සරස ගන්න පුළුවන්. මේ විදිහට මම වීදුරු දෙකම සරස ගන්නවා. වීදුරු දෙක සරසලා තියලා මම අපි ගත්තු ජෙලි එක කොටු කොටු කෑලි කපා ගන්නවා. පොඩි කොටු වලට කපා ගන්නවා. ඔයාලට ජෙලි නැත්තම් ජෙලි නැතුව උනත් මේ බීම එක හදා ගන්න පුළුවන්. ජෙලි ටිකක් එකතු කරගත්තාම රසයයි පාටයි පෙනුමයි වැඩි වෙනවා. ඒ නිසා තමයි ජෙලි ටිකක් එකතු කරගන්නේ. ජෙලි නැතුව වුණත් මේ බීම එක රසවත්. ජෙලි නැතුව වුණත් ඔයාලට මේ බීම එක රසට බොන්න පුළුවන්. මේකට අපි දැන් ජෙලි, නූඩල්ස් කෑලි, ඒ වගේම සව්, කිරි ඔක්කොම එකතු කරලා තියෙන නිසා උදේ කෑමක් විදිහටත් පාවිච්චි කරන්න පුළුවන්. කෑමට ගන්න පුළුවන්. ටිකක් උක්කු ගතියට අරගත්තාම උදේ කෑමකට උනත් මේ විදිහට හොඳයි. මම ග්ලාස් දෙකට දාන්න කලින් අපි කපාගත්තු ජෙලි ටික ටික එකතු කරගන්නවා. ග්ලාස් එකෙන් භාගයක් වගේ ජෙලි ටිකක් දාගන්නවා. දැන් මේ ෆ්‍රිජ් එකේ තියලා ගත්තු සව් එක අපි හදාගත්තු මිශ්‍රණය මේකට දැන් මම ෆ්‍රිජ් එකේ තියලා කූල් කරගත්තු කිරි මිලිලීටර් 500කට අපි හදාගත්තු මිශ්‍රණයෙන් භාගයක් එකතු කරගන්නවා. මේ මිශ්‍රණය දවස් 2-3ක් වුණත් ෆ්‍රිජ් එකේ තියලා පාවිච්චි කරන්න පුළුවන්. ඔක්කොම එකපාර හදා ගන්න අවශ්‍ය නැහැ. අවශ්‍ය තරමට ෆ්‍රිජ් එකේ තියලා ටික ටික ඔයාලට හදා ගන්න පුළුවන්. ඔයාලට එක බීම එකක් හදා ගන්න ඕන නම් කිරි වීදුරක ප්‍රමාණයට මේ මිශ්‍රණයෙන් මේස හැඳි 3-4ක් එකතු කරලා මිශ්‍ර කරලා හදා ගන්න ඔයාලට අවශ්‍ය උකු ප්‍රමාණයට. දැන් මම මේකට හොඳ පාටක් එකතු වෙන්න රතු පාට කලරින් බිංදු 2-3ක් එකතු කරගන්නවා. ඔයාලා කලරින් එකතු කරන්න අකමැති නම් කලරින් එකතු කරන්න අවශ්‍ය නැහැ. දැන් හොඳ රෝස පාටක් තියෙනවා අපේ බීම එකට. දැන් මේකෙන් ටික ටික මම ග්ලාස් දෙකට එකතු කරගන්නවා. දැන් අපේ බීම එක හදලා ඉවරයි. මේ තියෙන්නේ අපි මේ විදිහට හදාගත්තු බීම එක. හරිම රසයි. ඔයාලත් මේ විදිහට හදලා අමුත්තන්ට පිළිගන්නන්න උත්සාහ කරලා බලන්න. ගෙදර ඔයාලා හදලා බීලා බලන්න. ඉතින් රස්නේ කාලේට බොන්න හොඳම බීමක්. අපේ වීඩියෝ එක හොඳයි නම් අපේ channel එක subscribe කරලා bell icon එක click කරන්නත් අමතක කරන්න එපා. ඉතින් එහෙනම් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් අදට අපි ගිහිල්ලා එන්නම්. ඔයාලා හැමෝටම සුබ දවසක්. ආයුබෝවන්.